Welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ free class එක join වෙන්න. IELTS, GRE, GMAT, PT වලට අදාළ ඉංග්‍රීසි පාඩම් වල අපි free කරනවා. ඉතින් මගේ Telegram group එකට add වෙන්න link එක description එකේ දාලා තියෙනවා. ඊට අමතරව මගේ paid classes තියෙනවා IELTS කරන ළමයිට. ඒත් එක්කම spoken English all level ළමයිට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ හැම විස්තරයක්ම මගේ group එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගලන්ට join වෙන්න පුළුවන්. ඉතින් අද අපි ඔයගලත් එක්ක සාකච්ඡා කරන්න යනවා අලුත් කොටසක්. ඉතින් ඔයගොල්ලෝ අද මගේ channel එක බලන කෙනෙක් නම් යන්න English from Europe කියන channel එකට ඒක click කරලා යන්න ඒකේ playlist කියන කොටසට playlist click කරන්න playlist click කරපුවාම ඔයගොල්ලන් දැක ගන්න පුළුවන් playlist ගණනාවක් තියෙනවා මේ තියෙන පිළිවෙලට නෙමෙයි තියෙන්නේ ඒක ප්‍රධානම playlist එක තමයි English grammar ඉතින් English grammar කියන playlist එක click කරලා ඒකේ introduction video එකේ දැන් තියෙන video මුල ඉඳන් අංක පිළිවෙලට බලලා note එකක් හදාගෙන තමයි ඉතුරු playlist යටතේ දාලා තියෙන video බලන්න ඕන. නිසා ඒක ඉතාම වැදගත් කාරණයක්. මොකද මම මේ YouTube channel එක හදලා තියෙන්නේ ක්‍රමානුකූලව ශිෂ්‍යයෙක්ට මුල ඉඳන් ඉංග්‍රීසි build up කරගන්න. ඒ විදිහට කරන්න. එහෙනම් අද අපි සාකච්ඡා කරන spoken English pattern එකක්. අද සාකච්ඡා කරන pattern එක තමයි ඉතාම සරල pattern එකක්. ඔයගොල්ලන්ගේ එදිනදා ජීවිතයේදී වැදගත් වෙන this is. මේ බලන්න this is pattern එක. එතකොට මේ this is එක අපි භාවිත කරනවා singular nouns. නේ ඒක වචන නාම පදයක් අපි භාවිත කරන මෙතන s නේ singular nouns වෙන්න බෑ singular noun වෙන්න ඕන නේ. ඒක මම හදන්න ළමයි. අපි භාවිත කරනවා singular noun. පැහැදිලිද? අපි මේ this is එක භාවිත කරන්නේ මොකද්ද? singular noun. ඒක වචන නාම පදයක් හෝ නාම විශේෂණයක්. අර මේකේ තේරුම තමයි මේක කියන තේරුම. හැබැයි සිංහල තේරුම ගැන ලොකුවට ගන්න එපා. ඕගොල්ලෝ වාක්‍ය ගොඩනගන යන්න. මේ this is වලින් පස්සේ ඒක වචන නාම පදයක් හෝ නාම විශේෂණයක්. This is a pencil. A pencil. දැන් මම and the භාවිත කරන විදිය ඔයගොල්ලන්ට ඉගෙනුවා articles කියන පාඩමයටදී මගේ English grammar video බලන්න මේ this is a pencil මේක පැන්සලක් a pencil this is a white cat නේ this is a white cat මේ white මේ සුදු පූසෙක් දැන් මේ අපි කියන්නේ නෑනේ මේ පැන්ස අපිට පණ තියෙනවා මේ කියන අදහස ගන්න this is a white cat මේ පූසෙක් මේක පූසෙක් කියලා කියන්නේ ළමයි this is our house we are close to lake මේ this is our house මේ අපේ ගෙදර where කියන නේ අපි where කියන්නේ සම්බන්ධ පදයක් නේ මේ අපේ ගෙදර වැවට ළඟ අපේ ගෙදර කියන අදහස this is our dog Dax මේ අපේ බල්ලා Dax this is our dog Dax this is my right leg and left hand this is my right leg නේ මේ මගේ දකුණු කකුලයි මොකද්ද වම් අතයි This is my mother Anupama. This is my mother Anupama. This is my temple Subodharamaya. මේ මගේ පන්සල සුබෝධාරාමය. හරි සරලයි. ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේ හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. This is my temple. This is my temple Subodharamaya. මේ මගේ පන්සල සුබෝධාරාමය. This is a new car. මේක අලුත් කාර් එකක්. This is a new car. This is a new television. This is a new computer. නේ This is a big house. මේක ලොකු ගෙදරක්. This is a big house. This is an Apple computer. This is an Apple computer. Apple දැන් මෙතන Apple computer කියන එකක්. ඒතර මේ ඒ අකුරෙන් එන්නේ අයන්නක සොරයක්. අපි ඉගෙන ගත්තා. ඒ නිසා අපි and දානවා. This is an Apple computer. බලන්න මගේ grammar video ඔක්කොම. මේ this is new. නාම විශේෂණයක් යොදලා තියෙන්නේ. This is new. මේක අලුත්. This is old. මේක පරණයි. නේ? This is flexible. මේක නම්‍යශීලී. නැමෙන සුළුයි කියන අදහස. This is flexible. එහෙනම් අපි මේ සරලව සාකච්ඡා කරා. This is a smart board. This is a smart board. තා විශාල smart board එකක් මේ මගේ අතවලට වැඩි විශාලයි. Right. එතකොට ළමයි අපි ගන්නවා අපි මම ඔයාලට උගන්වනවා මේ this is a house කියන එක ආකාර 6කින් ලියන්න පුළුවන්. 6 මේවා අපි කරලා තියෙනවා මගේ English grammar video යටතේ. ඒවා බලන්න ඒ නිසා මම just සාකච්ඡා කරගෙන යනවා. ඔයගොල්ලෝ මේක ලියලා තියෙන විදිය අල්ල ගන්න මොකකින්ද? English grammar video බලලා. This is අපිට ඕන නම් ඔයගොල්ලෝ මොකද කරන්නේ? ඔයගොල්ලෝ මෙන්න මේ වාක්‍යයත් ගෙදරදී homework හැටියට ආකාර 6න් ලියන්න ඕන. ඒක homework. මේ බලන්න. This is a new house. මේක අලුත් ගෙදරක්. අපි නැතන ආර්ථයේදී is වලට not එකතු කරනවා. මෙතන ආ තියෙනවා නම් ආයක not එක දානවා මේ this isn't එහෙම නැත්නම් is not කියලා ලියන්න පුළුවන් this isn't a new house මේක අලුත් ගෙදරක් නෙවෙයි
ප්‍රශ්නාර්ථයේදී මෙන්න මේ යතනාර්ථයේ තියෙන is මුලට ගන්නවා. මේවා සරලව සාකච්ඡා කරා අපේ ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ. ඒකයි මම ටිකක් ස්පීඩ් ගන්න. ඒවා බලන්න. ඒවා මම එකයි කියන්නේ ඉංග්‍රීසි ග්‍රැමර් ප්ලේලිස්ට් එක යටතේ දාලා තියෙන වීඩියෝ බලලා අනිත් ඒවා බලන්න කියලා. හරිද? Is this a new house? මේක අලුත් ගෙදරක්ද? නේ මේක අලුත් ගෙදරක්ද? ඊට පස්සේ මේ නෙගටිව් ඉන්ටරොගේටිව් දැන් මේ පළවෙනි වාක්‍යයට කියන ඇෆර්මැටිව් ෆෝම් කියලා, දෙවෙනි වාක්‍යයට කියන නෙගටිව් ෆෝම් කියලා, තුන්වෙනි වාක්‍යයට කියන ඉන්ටරොගේටිව් ෆෝම් එහෙම නැත්නම් ක්වෙස්චන් ෆෝම් කියලා ප්‍රශ්නාර්ථ වාක්‍ය, හතරවෙනි වාක්‍යයට කියන නෙගටිව් ඉන්ටරොගේටිව් එහෙම නැත්නම් නෙගටිව් ක්වෙස්චන් කියලා. නැතනාර්ථය ප්‍රශ්නාර්ථ වාක්‍ය. එතන නැතනාර්ථය ප්‍රශ්නාර්ථ වාක්‍ය මම හතර විදිහේ උගන්වලා තියෙන්නේ මගේ ග්‍රැමර් පාඩම් වල. ඒ නිසා මම ඒවා විග්‍රහ කරන්න යන්නේ නැහැ මෙතනදී. ඒවා බලන්න ඉංග්‍රීසි ග්‍රැමර් වීඩියෝ බලන්න. ඒකයි මම නිතර කියන්නේ. මුලින් ඉඳන් බලන්න ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එක ගිහලා මුලින් ඉඳන් ක්ලික් කරලා. Isn't this a new house? මේක අලුත් ගෙදරක් නෙවෙයිද? ඕනනම් අපිට කියන්න පුළුවන් is this not a new house? මේක අලුත් ගෙදරක් නෙවෙයිද? question tag 1 Q1 කියලා කියන්නේ question tag 1. මේවා කට කැලෙන්න එක ඉගෙනනවා ඉංග්‍රීසි ග්‍රැමර් වල. ඒත් ඉංග්‍රීසි ග්‍රැමර් බලලා මේවා බලන ළමයට පුළුවන්. සාදා මේක බලනවා නම් ඉංග්‍රීසි ග්‍රැමර් බලන්න ළමයි මුලින් ඉඳන්ම. This is a new house. මේක අලුත් ගෙදරක් නේ. This is a new house isn't it? මේක අලුත් ගෙදරක් නේද? මේ බලන්න. This isn't a new house is it? මේක අලුත් ගෙදරක් නෙවෙයි නේද? අපි question tag 1 එකේදී පළවෙනි වාක්‍ය ඇතනාර්ථයෙන් ලියනවා. කමා එකක් දානවා. ඊට පස්සේ මේ කොටස අපි මෙතන තියෙන is එකට not එකතු කරලා මෙතනට ගාලා isn't කියලා මෙතනට අපි it දානවා. this කියන එක it නේ. ඊට පස්සේ question tag 2 එකේදී මොකද කරන්නේ? පළවෙනි වාක්‍යය නැතනාර්ථයෙන් ලියලා කමා එකක් යොදලා මේ මෙතන තියෙන not කපලා දාලා is එක විතරක් ගෙනලා දාලා මේක මෙතනින් දානවා. මේවා ඉගෙනනවා A to Z බලන්න මේ වීඩියෝ එකයි මම නැවත කියන්නේ. This isn't නැත්නම් this is not a new house isn't it? එතන ඔයගොල්ලෝ මෙන්න මේ වාක්‍ය ටික අනිවාර්යයෙන්ම ලියන්න. ආකාර 6 homework. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ළමයි හම්බෙමු. මතක ඇතුව මගේ channel එකේ English grammar කියන playlist එක ක්ලික් කරලා ඒකේ දාලා තියෙන අංක introduction වීඩියෝ එකේ මුලින් ඉඳන් එක ඒවා බලලා ඒවා note එකක් ලියා ගන්නත් ඕන. නැත්නම් ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ. අපි අලුත් spoken practice එක හමු. Thank you very much.